අයිබෝන් ලංකාඩර් ප්‍රෝග්‍රෑම් ගුප්පයත් එක්ක ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. අපි අන්තිමටම බැලුවේ රිලේෂනල් ඇල්ජිබ්‍රා වල අපිට ඕන ටේබල් එකක තියෙන කොලම්ස් ටිකක් විතරක් වෙන් කරලා ගන්නේ කොහොමද කියන එක. අපි ඒකට පාවිච්චි කරේ රිලේෂනල් ඇල්ජිබ්‍රා වල ප්‍රොජෙක්ට් ඔපරේෂන් එක. ඉතින් කාට හරි ඒක බලා ගන්න බැරි වුණා නම් මේ උඩ වෙන ලින්ක් එකකින් ගිහිල්ලා ඒක බලලම එන්න පුළුවන්. අද අපි බලමු රිලේෂනල් ඇල්ජිබ්‍රා වල තියෙන යූනියන් ඔපරේෂන් එක කියන්නේ මොකක්ද? අපි කොහොමද මේක පාවිච්චි කරන්නේ කියන එක. යනියන් ඔපරේෂන් එක අපිට ඕන වෙන්නේ ඇයි කියලා උදාහරණයකින්ම කෙලිම බලමු. හිතන්නකෝ අපිට මෙන්න මෙහෙම ටේබල් දෙකක් තියෙනවා කියලා. එතකොට මෙන්න මේ ටේබල් දෙකේ එහෙම නැත්නම් මෙන්න මේ රිලේෂන් දෙකේ අපිට තියෙනවා මේ ස්ටුඩන්ට් ID එක තැන් දෙකේ. හරිද? අපිට රික්වයර්මන්ට් එක එහෙම නැත්නම් අපිට අවශ්‍යතාවයක් ආවා කියලා හිතන්න මෙන්න මේ ස්ටුඩන්ට් ID ඔක්කොම ටික එකකට ගන්න. ඒ කියන්නේ මේ ටේබල් දෙකේම තියෙන ස්ටුඩන්ට් IDs ටික අපිට මෙහෙම වෙන් කරලා ගන්න ඕන කියලා හිතන්නකෝ. මෙන්න මෙතෙන් අපිට මෙන්න මේ ස්ටුඩන්ට් ID ටික ගන්න ඕන. ටේබල් දෙකේම තියෙන ටික. හරිද? එහෙම ඕන වුණා කියලා හිතන්නකෝ. එතකොට මේකේ ටිකක් තියෙනවා 1 2 මේකේ තියෙනවා ඊට පස්සේ 3 4 මෙහි තියෙනවා. අපිට ඕන මේ ඔක්කොම අපිට වැඩක් නැහැ මේකේ මේ ටේබල් එකේ කීයක් තිබුණද මේ ටේබල් එකේ කීයක් තිබුණද අපිට ඔක්කොම ගන්න ඕන කියලා හිතන්නකෝ. අන්න ඒ වගේ අවශ්‍යතාවයක් ආවොත් ටේබල් දෙකක තියෙන එකම ඩේටා එක. හරිද? එකම ඩේටා එක. ඒ කියන්නේ අපි මෙතනින් ගන්නෙත් ස්ටුඩන්ට් ID එකම තමයි. හරිද? ටේබල් දෙකක තියෙන එකම ඩේටා එක අපිට ගන්න ඕන වුණොත් අපි රිලේෂනල් ඇල්ජිබ්‍රා වල පාවිච්චි කරන්නේ යූනියන් ඔපරේෂන් එක. මුලින්ම අපි මේකේ සින්ටැක්ස් එක බලමු. මේකේ සින්ටැක්ස් එක මෙන්න මේ විදිහට. මේ කියන්නේ මේ AB කියන්නේ රිලේෂන් දෙකක්. හරිද? එතකොට මේ රිලේෂන් දෙකේ මේ යූනියන් එක ගන්න කියලා U කැපිටල් U අකුරකින් ඒ දෙක මැදට U අකුරක් දාන එක තමයි අපි ඇත්තටම මේකේ සින්ටැක්ස් එක විදිහට කරන්නේ. හරිද? එතකොට දැන් අපි මේ උදාහරණයේදී නම් අපිට ඕන අපේ පළවෙනි රිලේෂන් එක මොකද්ද? student subject ඒකත් එක්ක ගන්න student marks. හරිද? හරි. හැබැයි මේක වැරදි. මේක මෙහෙම ගන්න බෑ. කෙලින්ම රිලේෂන් එකේ නම දීලා ගන්න බෑ. එතකොට කොහොමද අපි ගන්නෙ? හරි. ඔන්න ඕක තමයි අපිට මේ යූනියන් එකේ තේරුම් ගන්න තියෙන්නේ. මේකේ ඇත්තටම යූනියන් ඔපරේෂන් එක පාවිච්චි කරනකොට අපි දැනගන්න ඕන දේවල් දෙකක් තියෙනවා. එකක් තමයි යූනියන් ඔපරේෂන් එකේ අපිට ඔක්කොම රෝස් ටික එනවා. හරිද? ඔක්කොම රෝස්. එතකොට දැන් අපි මේ ටේබල් දෙකට ගැහුවා මේ ටේබල් එකේ තියෙන ඔක්කොම රෝස් ටිකත් එනවා. මේ ටේබල් එකේ තියෙන ඔක්කොම රෝස් ටිකත් එනවා. හරි. ඒ වගේම අපිට මෙන්න මේ යූනියන් එක ගහන්න පුළුවන් යූනියන් ඔපරේෂන් එක යූස් කරන්න පුළුවන් මේ ටේබල් දෙකේම කොලම්ස් සමාන නම් විතරයි. මොකද මේ ටේබල් දෙකේම කොලම්ස් සමාන නම් විතරයි. ඉතින් කොලම් සමානයි නම් මේක ටේබල් දෙකක් වෙන්නේ නැහැ නේ. එකම ටේබල් එකනේ. එකම කොලම් ටික තියෙනවා. අන්න එතෙන්දී අපිට පුළුවන් අපි කලින් ඉගෙන ගත්ත දෙයක් පාවිච්චි කරන්න. ඒ මොකක්ද දන්නවද? අපිට පුළුවන් ඇත්තටම දැන් මෙතන රිලේෂන් එක කෙලින්ම දෙන්න බෑනේ කොලම්ස් අසමානයිනේ. අපිට පුළුවන් අපි දන්නවා දැන් මේ ටේබල් එකේ අපිට ඕනුනේ ස්ටුඩන්ට් ID එක විතරක් ගන්නනේ. අපි කලින් ඉගෙන ගත්ත ප්‍රොජෙක්ට් ඔපරේෂන් එක ඒ ප්‍රොජෙක්ට් ඔපරේෂන් එකෙන් අපිට පුළුවන් මෙන්න මේ ටේබල් එකේ මේ කොලම් එක විතරක් එළියට ගන්න නේද? හරිද? එතකොට මෙන්න මේ ටේබල් එකේ මේ කොලම් එක විතරක් එළියට ගත්තම එන අවුට්පුට් එක මතකද? මෙන්න මේ වගේ අවුට්පුට් එකක් එන්නේ. එතකොට මේ අවුට්පුට් එක ඇවිල්ලා ආයේ රිලේෂන් එකක්ම තමයි නේද? මේ කොලම් එකක් තියෙනවා ඒකේ රෝස් ටිකක් තියෙනවා. එතකොට මේකත් ටේබල් එකක් වගේම තමයි මේ අවුට්පුට් එක. ප්‍රොජෙක්ට් ඔපරේෂන් එකේ අවුට්පුට් එක. හරිද? එතකොට මේකට ප්‍රොජෙක්ට් ඔපරේෂන් එක දාලා අපි ගත්තොත් ස්ටුඩන්ට් මාක් එකේ මේ කෑල්ල විතරක් මෙන්න මෙතන අපිට මේ අවුට්පුට් එක ගන්න පුළුවන්. හරිද? එතකොට දැන් බැලුවොත් මේ ටේබල් දෙක මේ රිලේෂන් දෙකේම කොලම් සමානයිනේ. අන්න එහෙනම් අපිට පුළුවන් මෙන්න මේ දෙකට යූනියන් එක දාන්න. හරිද? එතකොට මේ විදිහට දාන්න බෑ. අපිට පුළුවන් ඒ වෙනුවට මේකේ සමාන කොලම්ස් නේ තියෙන්න ඕන. සමාන කොලම්ස් තියෙන විදිහට අපි ඉගෙනගත්ත ප්‍රොජෙක්ට් ඔපරේෂන් එක යූස් කරලා අවුට්පුට් එක අරගෙන ඒ අවුට්පුට් එකයි මේකෙත් ප්‍රොජෙක්ට් ඔපරේෂන් එකේ අවුට්පුට් එක අරගෙන මේ දෙක අතරට අපිට පුළුවන් යූනියන් එක පාවිච්චි කරන්න. හරි. දැන් කට්ටියට මතක නම් මතක නැත්නම් මේ උඩ වෙන ලින්ක් එකෙන් ගිහලා බලලා එන්න. මතක කට්ටිය මට උදව් කරන්න මේකට කොහොමද මෙන්න මේ අවුට්පුට් එක ගන්න අපි කොහොමද ප්‍රොජෙක්ට් ඔපරේෂන් එක ලියන්නේ කියලා. මේ තියෙන ප්‍රොජෙක්ට් ඔපරේෂන් එකේ සින්ටැක්ස් එක අපි මුලින්ම මේ සිම්බල් එක දානවා පයි සිම්බල් එක දාලා ඊට පස්සේ අපිට එළියට ගන්න ඕන
columns වල නම්. එතකොට අපි මේ table එක ගත්තා මේ table එක අපිට ගන්න ඕනේ මේ student id කියන column එක එළියට ගන්න ඕනේ. එතකොට මෙතෙන්ට එන්නේ student id විතරයි. ඊට පස්සේ වරහන් ඇතුලේ relation එකේ නම. මොකද්ද මේ relation එකේ නම? student subject. ඒකේ නම දුන්න. හරිද? එතකොට මෙන්න මේ student subject relation එකට student id එක විතරක් ගන්න කියලා project operation එක ලිව්වම එන output එක තමයි මේක. හරිද? එතකොට මේ table මේ relation එක වෙනකොට අපිට පාවිච්චි කරන්න පුළුවන් මෙන්න මේක. හරිද? මෙතන මේක ගන්නකො මොකද අපි පාවිච්චි කරන්නේ? එතෙන්ට අපි මේක දැම්මොතින් මේ symbol එක ඒ වගේම මෙන්න මේ column එක student id කියන column එක අපිට මෙතෙන්ට ඕන. එළියට ගන්න මෙන්න මේ student id එක. මොකද්ද relation එකේ නම? student mark. ඔන්න එතකොට මේ table එකෙන් අපිට පුළුවන් project operation එක ලියලා මෙන්න මේ column එක විතරක් එළියට ගන්න. ඒතර මේ table එකෙත් අපි project operation එක ලියලා මේ column එක විතරක් එළියට ගත්තා. හරිද? දැන් අපිට පුළුවන් මේ දෙකේ column සමාන නිසා මෙන්න මේ දෙකට මෙන්න මේ එන relation දෙකට මේ output දෙකට අපිට පුළුවන් union operation එක ලියන්න. හරිද? එතකොට දැන් මේ පළවෙනි වතාවට තමයි අපි මේ relational algebra වල මේ operations ගොඩක් එකතු කර කර ලියන්නේ. හරිද? එතකොට මේක ඇත්තටම මේ අමාරුයි කියලා හිතන්න එපා. අපි දන්නවනේ අපි දන්න දේවල් සාමාන්‍ය විදිහට පාවිච්චි කරන්න පුළුවන්. අපි මේක දන්නවනේ. අපි මේ table එකෙන් එක column එකක් විතරක් එළියට ගන්න project operation එක ලියන්න දන්නවා. ඒ වගේම මේකෙනුත් ගන්න අපි දන්නවා. හරිද? එතකොට අපිට දැන් මේකේ union operation එකේ නම් කරන්න තියෙන්නේ relation 1 එක. relation 1 එක කියන්නේ මෙන්න මේ output එකනේ. column සමාන වෙන්න ඕනේ හින්දා. අපි එතකොට කියන්නේ මෙන්න මේක. මෙතන අපිට ඕනනම් පුළුවන් මේක වඩාත් පැහැදිලි වෙන්න. මෙතන වරහනක් දාලා මෙන්න මෙතනින් එන output එක තමයි පළවෙනි relation එක. ඊට පස්සේ union මෙන්න මේක තමයි දෙවෙනි relation එක. හරිද? ඒකත් මම ගන්නවා වරහනක් දාලා වෙන් කරලා. අඳුරගන්න ලේසි. මේ වරහන් දාන්න ඕනේ නැහැ. ඒතර මම අඳුරගන්න ලේසි වෙන තමයි මෙහෙම වරහනක් දාලා පෙන්නන්නේ. හරිද? එතකොට මෙන්න මේ සම්පූර්ණ කෑල්ල ඇවිල්ලා එක relation එකක්. ඒ කියන්නේ මෙන්න මේ relation එක ඒක ඇත්තටම ආවේ මෙන්න මේ student subject ගේ student id එක විතරක් ගලවලා project කරලා එළියට ගත්තට පස්සේ. එතකොට මේ පැත්තේ තියෙන්නේ මෙන්න මේ table එකේ එහෙම නැත්නම් මේ relation එකේ student id එක විතරක් project කරලා එළියට ගත්තට පස්සේ ආපු එක. හරිද? අන්න එහෙම දැන් මේ table දෙක මේ relation දෙක ගත්තොත් මේවා column සමාන හින්දා අපිට පුළුවන් union operation එක use කරන්න. ඒ වගේම තව මෙතන දැනගන්න ඕන දෙයක් තියෙනවා. අපි දැන් බලමු මේ දෙකේ output එක මොකක්ද කියලා. මේ දෙකේ output එක වෙන්නේ හරි අනිවාර්යයෙන්ම මේ column ටිකමනේ මේ table එකක්මනේ එන්නේ. ඒතර output එක මෙහෙම එකක් තමයි එන්නේ. හරිද? එක column එකයි තියෙන්නේ. ඒකේ නම student id. ඒකේ data එන්නේ මෙතනින් එනවා s.1. ඒ වගේම මතක තියාගන්න union operation එකේදී එකම value එක duplicate වෙන්නේ නැහැ. ඒතකොට මේක එකපාරක් ආපු හින්දා මෙතනින් ආයෙ එන්නේ. ආයෙ එන්නේ s.1. ඊට පස්සේ මේ පැත්තේ ගියාම s.1 එකපාරක් ආවනේ. එහෙනම් දෙකක් ආවා. ආයෙ එන්නේ 3. ඊට පස්සේ ආයෙ එනවා 4. හරි නේද? හරි. මතක තියාගන්න union operation එකේදී අපිට values duplicate වෙන්නේ නැහැ. එතකොට මතක තියාගන්න union operation එකේදී මේ rows වල තියෙන හැම row එකක්ම මේ table වල තියෙන හැම row එකක්ම එළියට එනවා. filter වෙන්නේ නැහැ. ඔක්කොම data ටික එළියට එනවා. ඒ වගේම හැබැයි මේවා duplicate වෙන්නේ නැහැ. ඔයාලට තේරුණා කියලා හිතනවා. තේරුණා නම් like button එකක් දාලා අපිටත් කියන්න ඔයාලට ඒක තේරුණා කියන එක. හරි. එහෙනම් ඔයාලට මේක ගැන හිතුණ දේ මේක සංකීර්ණයි නම් මොන හරි අදහසක් තියෙන කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඊළඟ වීඩියෝ එකෙන් අපි හමු වෙමු relational algebra වල intersection කියන operator එක කොහොමද පාවිච්චි කරන්නේ? ඇයි ඒක ඕන වෙන්නේ කියන එකත් එක්ක. එහෙනම් හැමෝටම ජය වේවා.